Hi guys, ඉතින් හැමෝටම සුබ දවසක්. ඔන්න අදත් අපි තව වීඩියෝ එකක් කරන් ඇවිල්ලා තියෙනවා. මේක software review එකක්. ඉතින් Edipack YouTube channel එකේ ඕගොල්ලන්ට දැන් ඒ වගේ දේවලුත් බලන්න පුළුවන්. ඉතින් පළවෙනියටම කරන්න යන්නේ මේ software එක ගැන. ඉතින් මේක ගොඩක් interesting වෙයි ඕගොල්ලන්ට. 2D animation සම්බන්ධයෙන් interest එකක් තියෙන කෙනෙක් නම් ඔයා හිතාගෙන ඉන්න ඕන නම් 2D animation ඉස්සරහට කරන්න ඉගෙන ගන්න. ඉතින් ඒ කෙනෙක්ට මේක සෑහෙන්න වටිනාකමක් තියෙන වීඩියෝ එකක් වෙයි. ඉතින් ඕගොල්ලෝ දන්නවද දැනට ඉන්ඩස්ට්‍රි එකේ තියෙන 2D softwares ගත්තොත් අපි දන්නවා PC එකට, ඒකට tab එකට, mobile phone එකට වගේ හැම device එකකටම මේ 2D animation කරන්න පුළුවන් softwares තියෙනවා. ඉතින් හිතන්නකෝ අපිට හම්බුනොත් එහෙම මිලියනයක් පික්සල් තියෙන canvas එකක් 2D animations කරන්න ඒක කොයි වගේ software එකක් වෙයිද? ඕගොල්ලන්ට හිතන්න පුළුවන්ද ඒක කොයි වගේ powerful software එකක් වෙයිද කියලා? ඉතින් අද කතා කරන්නේ මිලියනයක් විදියට පික්සල් තියෙන canvas එකක් තියෙන අපිට ලස්සනට 2D animation කරන්න පුළුවන් opportunity එක හදලා තියෙන app එකක් ගැන. එහෙනම් අපි යමු වීඩියෝ එකට මොකද්ද මේ application එක කියලා බලන්න. ඉතින් කාලයකට කලින් Procreate කියලා drawing app එකක් release වුණා. ඉතින් මෙන්න මේ Procreate කියන drawing app එක ගොඩක් popular වෙච්ච app එකක් Android සහ iOS කියන දෙක අතරේ. ඉතින් වැඩිපුරම මේගොල්ලොන්ගේ target device එක උනේ iPad device එක. ඉතින් මොකද iPad එකේ තියෙන multi touch function එක ඒ වගේම iPad එකට ආපු pencil එක වගේ දේවල් නිසා මේගොල්ලන්ගේ application එකට ගොඩක් හොඳ experience එකක් දුන්නා users ලට drawing සම්බන්ධයෙන්. ඉතින් මෙන්න මේ Procreate කියන app එක හදපු අයම තමයි මේ අලුතෙන්ම නිකුත් වෙන 2D animation කරන්න පුළුවන් software එක හදලා තියෙන්නේ. ඉතින් මේක Procreate Dream කියලා තමයි මේගොල්ලෝ නම් කරලා තියෙන්නේ. ඉතින් මේ Procreate Dream කියන software එක සාමාන්‍ය 2D animation softwares එක බලනකොට ගොඩක් වෙනස් වෙනවා. මේකේ අපිට පුළුවන් 1 million canvas එකක් කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. ඉතින් මේකේ 1 million size එකේ canvas එකක් හම්බ වෙනවා අපිට pixel වලින්. එතකොට මේකට අපිට පුළුවන් සම්පූර්ණයෙන් empty canvas එකක drawing එකක් කරලා ඒක animation එකක් විදිහට අපිට හදන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාට දැනට වගාව තියෙන වීඩියෝ එකක් මොකක් හරි live footage එකක් අරගෙන ඒක උඩින් අපිට පුළුවන් අර motion graphic වල වගේ අපිට අවශ්‍ය කරන text animation එකක් හරි shapes හරි highlight value හරි මොන හරි අන්න ඒ වගේ දේවලුත් මේකේ කරන්න පුළුවන් කියලා තියෙනවා. ඉතින් ඒ වගේම මේකේ හොඳ audio engine එකක් තියෙනවා කියලාත් මේගොල්ලෝ කියනවා. ඉතින් මේ ටික ඔක්කොම එකට එකතු කරලා ලස්සන application එකක් මේගොල්ලෝ හදලා තියෙනවා. ඉතින් මේකේ තියෙන UI එක ගත්තොත් මේක ගොඩක් user friendly විදිහට තමයි මේගොල්ලෝ plan කරලා තියෙන්නේ. මේකේ multi touch function එක ගොඩක් පාවිච්චි කරලා තියෙනවා. ඉතින් මේ වෙලාවේ අපිට වෙන application වල දකින්න නැති ස්පෙෂල් දෙයක් තමයි මේකේ තියෙන play head එක. ඉතින් මේ තියෙන play head එක සාමාන්‍ය වගේ වෙනස් වෙන්නේ මේක drag කරලා අපිට ඕන තැනකට අරන් යන්න පුළුවන්. මේක drag and drop වගේ option එකක් එක තමයි මේ play head එක හදලා තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි මේක double tap කරනකොට මේ multi touch නිසා මේ timeline එක expand වෙනවා අපිට අවශ්‍ය කරන විදිහේ thumbnail size එකකින් උනත් මේකේ තියෙන frames අපිට බලා ගන්න පුළුවන් ඕනම වෙලාවක ඕනම තැනක. ඉතින් ඒ වගේම තමයි මේකේ තව තියෙනවා මේක ඇතුළෙම effects වර්ග තියෙනවා transitions වගේ ගොඩක් දේවල් මේක ඇතුළෙම තියෙන නිසා අපිට මේ multi touch function එකත් එක්ක අලුත් play head එකත් එක්ක අපිට ඉක්මනින් මේ දේවල් කරගැනීමේ හැකියාව තියෙනවා කියලා මේගොල්ලන්ගේ keynote එකේදී explain කරනවා ගොඩක් හොඳට. ඉතින් සාමාන්‍ය software වල අපිට 2D animation එකක් කරන්න ඕනේ නම් ගොඩක් වෙලාවට අපි ඒක frame by frame වගේ අඳින්න ඕනේ. ඉතින් මේ software එකේ අපිට ඒක ගොඩක් ලේසි කරලා දීලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට මේ පේන විදිහට මේකේ තියෙන recording button එකක්. මෙන්න මේ recording button එක press කරලා ඉවර වුණාම අපිට පුළුවන් අපේ object එක අපිට අවශ්‍ය තැන තියලා ඊළඟට අවශ්‍ය තැනට ගෙනියන්න. එතකොට මේකේ ඒ keyframes ටික automatically වැටෙනවා. ඉතින් අපිට ආයෙමත් playback කරලා බලන්න පුළුවන් අපි කරපු movement එක කොයිතරම් දුරට අපිට ගැලපෙනවද කියන එක. ඉතින් මෙන්න මේ වගේ lazy ක්‍රමයක් තමයි මේක ඇතුලේ 2D animation වලට තියෙන්නේ. ඒ වගේම තමයි අපි Procreate වල පාවිච්චි කරපු brush ඔක්කොම මේ app එකෙත් ඒ විදිහටම වැඩ කරනවා කියලා මේගොල්ලෝ කියනවා. සාමාන්‍යයෙන් අපි දන්නවා ඇනිමේෂන් එකක් හදලා ඉවර වුණාම අපිට එක්ක රෙන්ඩරින් කරන්න ඕනේ. එහෙම නැත්නම් ගොඩක් වෙලාවට RAM preview එකක් වගේ කරන්න ඕනේ. ඉතින් මේ software එකේ එහෙම කිසිම දෙයක් ඕනේ නැහැ. ඒ වගේම තමයි ඕගොල්ලන්ගේ custom font එකක් වුණත් මේ software එකට custom import කරන්න පුළුවන් අවස්ථාව මේගොල්ලෝ හදලා දීලා තියෙනවා. ඉතින් මේ app එකේ project file එක save වෙන්නේ .dream කියන file format එකකින්.
ඉතින් මේ ෆයිල් ෆෝමට් එකත් ගොඩක් අලුත් ෆෝමට් එකක්. මොකද මේගොල්ලෝ මේක අලුතෙන්ම ඩිවලොප් කරපු ෆයිල් ෆෝමට් එකක්. ඉතින් ඒකට හේතුව තමයි මේක ඇතුලේ ගොඩක් ෆයිල්ස් ෆෝමට් වැඩ කරනවා. උදාහරණයක් විදිහට ගත්තොත් මේක ඇතුලේ වෙක්ටර් ෂේප්ස් තියෙනවා, බිට් මැප්ස්, ඒ වගේම ඒගොල්ලන්ට මේකට වීඩියෝ ඉම්පෝර්ට් කරන්න ඔප්ෂන් එකක් දීලා තියෙනවා. ඒ වගේම ඔඩියෝ ෆයිල්ස් තියෙනවා. ඉතින් ඉෆෙක්ට්ස් තියෙනවා. ඉතින් මේ වගේ ගොඩක් දේවල් තියෙන නිසා මේගොල්ලෝ මේකට අලුතින්ම ෆයිල් ෆෝමැට් එකක් ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා. ඉතින් ඒක .dream කියලා තමයි ඒගොල්ලෝ රීනේම් කරලා තියෙන්නේ. ඉතින් මේ ෆයිල් ෆෝමැට් එකත් එක්ක මේගොල්ලන්ට මේකට ගොඩක් හොඳ ෆීචර් එකක් ඇඩ් කරන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් මේකේ undo redo limit එකක් නැහැ. ඕගොල්ලෝ පටන් ගත්ත වෙලාව ඉඳන් කරන හැම චේන්ජ් එකක්ම මේගොල්ලෝ සේව් කරගන්නවා. ඉතින් මේ ෆයිල් ෆෝමැට් එකට ඒ ඔප්ෂන් එක දෙන්න හැකියාව හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයා කරගෙන ඉන්න ප්‍රොජෙක්ට් ෆයිල් එකක් ආයෙත් රීಓපන් කරන්න ගියපුවාම තප්පර ගානක් ඇතුළත ඒ ෆයිල් ෆෝම් ප්‍රොජෙක්ට් එකම සම්පූර්ණයෙන් පරණ ෆයිල්ස් ටිකත් එක්ක මේ කියන්නේ ප්‍රොජෙක්ට් එක ඇතුළේ තියෙන ෆයිල්ස් ඔක්කොමත් එක්ක කොච්චර ලොකු ෆයිල් එකක් වුණත් ඕගොල්ලන්ට ඒක ඉක්මනින්ම ඕපන් කරගැනීමේ හැකියාව තියෙනවා කියලා මේගොල්ලෝ කීනෝට් එකේදී පෙන්වලා දීලා තියෙනවා. ඉතින් මේ ඇප් එක නොවැම්බර් මාසයේ 22 වෙනිදා රිලීස් වෙනවා පබ්ලික් ස්ටෝර් වලට. ඉතින් එතකොට ඔයගොල්ලන්ට මේක බයි කරන්න පුළුවන්. ඉතින් මේක සබස්ක්‍රිප්ෂන් එකක් නෙමෙයි තියෙන්නේ $19.99ක වන් ටයිම් පේමන්ට් එකක් විදිහට තමයි මේගොල්ලෝ මේක දෙන්නේ. Procreate එකත් මට මතක විදිහට $10ක් හෝ 15ක් තමයි තිබ්බේ. රයිට්. ඉතින් ওই ටික තමයි මේ වීඩියෝ එක කියන්න තියෙන්නේ. ඉතින් මතක ඇතුව අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඉතින් මේ වගේ වටිනා කියන applications ගැනත් ඉස්සරහට ඔයගොල්ලන්ට තවත් වීඩියෝ බලා ගන්න පුළුවන්. ඉතින් එහෙමනම් අපි ආයෙත් දවසක එන්න තවත් වීඩියෝ එකක් අරගෙන එන හැමෝටම සුබ දවසක්.